හොඳයි සියලු දෙනාම පිළිගන්නවා අදත් අපේ Green Agriculture YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ බොහෝ දෙනෙක්ට ගැටලුවක් වෙලා තියෙන මිරිස් සහ කොච්චි වර්ගවල බීජ ජීවිතාවය ආරක්ෂා වන පරිදි දිගු කාලයක් රඳවා ගන්න කොහොමද කියලා. අපි කොච්චි සහ මිරිස් වර්ගවල බීජ ලබා ගැනීමේදී අනිවාර්යෙන්ම හොඳින් ඉතුණු කරල් වලින් බීජ ලබා ගැනීමට සිහි තබා ගත යුතුයි. හොඳින් ඉතුණු කරල් වලට තමයි හොඳ ජීවිතාවයක් සහ නැවත අලුත් පරම්පරාවක් ලබා දීමේ හොඳම හැකියාවක් තියෙන්නේ. හොඳින් ඉතුණු කරල් වල අපිට පැහැදිලි වර්ණ වෙනසක් දකින්න පුළුවන් නොමේරු කරල් වලට සාපේක්ෂව. මේ ආකාරයට අපි ලබා ගන්නා කරල් සේදීමක් නොකරම බීජ ඉවතට ගැනීමේ ක්‍රියාවලියකට ලක් කළ යුතුයි. මෙතන තියෙන කොච්චි වර්ග කිහිපයක සහ මිරිස් වර්ග කිහිපයක හොඳින් ඉදුණු හොඳින් මේරු කරල් අපි බලමු කොහොමද මේ කරල් වලින් බීජ වෙන් කරගන්නේ කියලා. අධික සැරභාවයක් සහිත කොච්චි වර්ගවල බීජ ඉවතට ගැනීමේදී අත්තාවරණයක් භාවිතා කිරීම වැදගත් වෙනවා. ඒවගේම තමයි මේ බීජ ඉවතට ගැනීමේදී භාවිතා කරන කැපුම් උපකරණ නිසි ලෙස භාවිතා කිරීමටත් අනිවාර්යයෙන්ම ඔබ සිහි තබා ගත යුතුයි. ප්‍රථමයෙන්ම මෙන්න මේ ආකාරයට කරල් වල මාංශල කොටස් අපි ඉවත් කර ගත යුතුයි. ඉන්පසු කුඩා පිහියක් හෝ සියුම් උපකරණයක් භාවිතා කර බීජ කරලෙන් ගලවා ගැනීමක් සිදු කරනවා. මෙලෙස ගලවා ගන්නා බීජ අපි කිසිම ආකාරයකින් සේදීමකට ලක් කරන්නේ මොකද සේදීමකට ලක් කළොත් එය ශුද්‍රජීවී හානි වැඩිවීමට හේතුවක් වෙන්න පුළුවන්. කරල්වල මාංශල කොටස් පරිභෝජනයට අවශ්‍ය නම් ඒවා වෙන් කර ගැනීමට කටයුතු කරන්න පුළුවන්. ආකාරයට වෙන් කරගත් බීජ මද හිරුවලියේ පැය 3-4ක් පමණ කාලයක් වියලා ගැනීමක් සිදු කළ යුතුයි. මෙම වීඩියෝ අවසාන වන තෙක් නරඹන්න කියලා ඔබට මතක් කර සිටිනවා. විශේෂයෙන්ම බීජවල ජීවිතාවය ආරක්ෂා කර ගැනීමට අවශ්‍ය මූලික කරුණු කිහිපයක් මම ඉදිරියේදී ඔබට මතක් කිරීමට බලාපොරොත්තු වෙනවා. මේ තියෙන්නේ බීජ කෙටි වේලාවක් වියලා ගැනීමෙන් පසුව තත්ත්වය. මේ බීජ කල් තබා ගැනීම විනාශ කරන ප්‍රධානම සාධක වන්නේ දිලීර බීජ මත වර්ධනය වීම මගින් බීජවල තියෙන පෝෂණය දිලීර විසින් ලබා ගැනීමක් සිදු කරනවා. මේ ආකාරයට අපි කුඩා භාජනයකට අපේ බීජ ටික දමා ගැනීමක් සිදු කරනවා. මේ තියෙන්නේ කැප්ටාන් කියන දිලීරනාශකය. මේ දිලීරනාශකය අපිට භාවිතා කරන්න පුළුවන් බීජ මත දිලීර වර්ධනය අවම කර ගැනීමට. මේ තියෙන ඩැකොනිල් කියන දිලීරනාශකය මෙහි රසායනික සංයෝගය වන්නේ ක්ලෝරොතැලොනිල් කියන රසායනිකය. මේ ඩැකොනිල් කියන දිලීරනාශකයත් අපිට භාවිතා කරන්න පුළුවන් බීජ මත දිලීර වර්ධනය වීම අවම කර ගැනීමට. මේ ආකාරයට අපි ලබාගත් බීජවලට දිලීරනාශක ඉතාමත් ස්වල්ප වශයෙන් එක් කර බීජ සමග හොඳින් මිශ්‍ර කර ගැනීමක් සිදු කරනවා. මේ ආකාරයට හොඳින් මිශ්‍ර කර ගැනීමෙන් පසුව දිලීරනාශකය සමග අපි කෙටි වේලාවක් නැවතත් බීජ වියලා ගැනීමක් සිදු කරන්න ඕනේ. මේ තියන්නේ දිලීරනාශකය සමඟ බීජ වියලා ගැනීමෙන් පසුව තත්ත්වය.
පසු ජලවාෂ්ප ඇතුල් නොවන ආකාරයේ කවරයකට විශේෂයෙන් පොලිතින් කවරයකට බීජ ටික ඇතුල් කරගන්න ඕනේ. බීජ කවර තුළට දමා ගැනීමෙන් පසුව කවරේ ඇතුළත තිබෙන වාතය හැකිතාක් ඉවත් කර නැවත වාතය ඇතුල් නොවන ආකාරයෙන් කවරේ ඉහළ විවෘත ගෙරවල වසා ගැනීමක් සිදු කළ යුතුයි. මේ ආකාරයට අපිට මාස 6කට සහ ඊට වැඩි කාලයක් දිලීර හෝ වෙනත් ශුද්‍රජීවී ආසාදන රහිතව මේ බීජ කල් තබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. මෙම බීජ සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 25ක 27ක පමණ උෂ්ණත්වයේ අඳුරු ස්ථානයක ගබඩා කරනවා නම් අපිට තවදුරටත් බීජවල ජීවිතාවය ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. බොහොම ස්තුතියි සියලු දෙනාටම වීඩියෝ අවසාන වන තෙක් නැරඹුවාට. මේ වගේ කෘෂිකාර්මික දැනුම ලබා දෙන වීඩියෝස් ඉදිරියටත් නැරඹීමට ඔබට අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කිරීමට අමතක කරන්න එපා. බොහොම ස්තුතියි.